අයුබුවන් සිංහල සුද්ද අපේ channel එක subscribe කරන්න. අද මම කරන්න යන්නේ ලංකාවෙ කෙල්ලෝ versus European කෙල්ලෝ compare කරන්න. බලමු ලංකාවෙ කෙල්ලෝද European කෙල්ලෝද වැඩියෙන්ම හොඳ කියලා. යුරෝපියන් කෙල්ලෝ වැදිය ආගමත කැමැත්තක් නැහැ. හැබැයි ලංකාවේ කෙල්ලෝ හවසද බුදුන් වදිනවා. ඉරිදත පල්ලි යනවා. Sri Lankan girls are so holy. යුරෝපියන් කෙල්ලෝ වදින්න කලින් living together okay. ඒගොල්ලෝ වදින්න කලින් ඕන දෙයකට ready. හැබැයි ලංකාවේ කෙල්ලෝ living together ගියොත් කෙල්ල වදුවක් කියනවා. අම්මා දහතා දැනගත්තොත් ගුටි කන්න තමයි වෙන්නේ. European kello badinna kalin sex okay but Sri Lankan girls badinna kalin sex kerala tibot kasade kedenne puluwan kellata suicide karaganna tama wenne sudu kello wediya kema hadanna kemathi nehe unandu nehe habai Lankan kello katatara hata tupiri kema hadanna dannawa Sri Lankan girls make tasty foods European kello kollawa gederata adunnu walat enna bayak nehe අම්මා තාත්තා ගෙදර ඉති යුරෝපියන්ස් කෙල්ලෝ කොල්ලව ගෙදරට ගේනවා. හැබැයි ලංකාවේ කෙල්ලෝ බොයෆ්‍රෙන්ඩ්ස් ලව ගෙදරට ගේන කලින් අම්මලා කේන්දරේ ගේන්න කිනවා. කොල්ලට සල්ලි තියනවද අහනවා. කොතයිද අහනවා. කොල්ලා කළුයිද අහනවා. කොල්ලට ඉඳන් කීයක් තියනවද අහනවා. කොල්ලගේ ජොබ් එක මොකද අහනවා. යුරෝපියන්ස් කෙල්ලෝ එක ඕන තැනක ඕන වෙලාවක කිස් කරන්න පුළුවන්. හැබැයි ලංකාවේ කෙල්ලෙක්ව කිස් කරන්න හොරෙන් හැංගිලා අස්සකට යන්න වෙනවා. යුරෝපියන්ස් කෙල්ලෝ යාළු වුණාම නම කියලා කතා කරන්නේ. එක්සැම්පල් ජැක් ඇයි ලව් යූ. ශ්‍රී ලංකන් කෙල්ලෝ යාළු වුණාම නමත වෙන වෙන නම් කරනවා. එක්සැම්පල් ජැක් පැතියා, ජැක් මැනික, ජැක් තාති. යුරෝපියන් කෙල්ලෙක් එක්ක කොහේ හරි යද්දි තව කෙල්ලෙක් එහා බැලුවොත් අවුලක් නෑ. හැබැයි ලංකාවේ කෙල්ලෙක් එක්ක කොහේ හරි යද්දි තව කෙල්ලෙක් දිහා බැලුවොත් බදුම තමයි. මම මේ ඔත් එක කතා කරනවා. ඉතින් මම නේ ළමයාගේ ඇඟේ වැඩක් නෑ. යන්න. යන්න කියන්නේ? හැබැයි ලංකාවේ කෙල්ලෝ මත සුපිරි. සිංහල සුද්ද සබ්ස්ක්‍රයිබ් කරන්න. See you Sri Lankan. සිංහල සුද්ද. මරියා සිලෝ මගේ මරියා සිලෝ රිදි වැල්ලේ දැල් තෝරන මරියා සිලෝ මරියා සිලෝ.